හරි මෙන්න එහෙනම් අර ඉන්ජිනියර් කියන බ්‍රෑන්ඩ් එකේ සෝල්ඩරින් සක්ක එක ඇවිත් තියෙනවා. ඕගොල්ලෝ පහුගිය දවස්වල Facebook එකේ අපි එක හිටියනම් දකින්න නැති දිග කතා බහක් ගියා හොඳ බ්‍රෑන්ඩඩ් සකර් එකක් මොකක්ද ගන්න තියෙන කියලා. තියෙන ඒවා ගොඩක් ඒවා ෆේක් කියන එක. ඉතින් ඒකට අදාළව අපේ ප්‍රසන්න මහින්දවංශ අයියා කිව්වා මෙන්න මේ ඉන්ජිනියර් කියන බ්‍රෑන්ඩ් එක ගොඩක් හොඳයි කියලා. පස්සේ අපේ සම්පත් රාජපක්ෂ අයියත් කොහොම හරි ඒක රෙකමන්ඩ් කරලා යත් එකක් ගෙන ගත්තා. ඉතින් මාත් නිකන් හිටියේ නෑ, මාත් එකක් ගෙන ගත්තා. ඇත්තද බලා ගන්න. අපි ඔක්කොම එක දවසේ පාර ඕඩර් දැම්මා. කොහොම හරි ප්‍රසන්න මහින්දවංශ අයියත් තව එකක් දැම්මා. ඒක අපි එක්කම එකටම. ඉතින් මගේ කොන්න මට තැපෑලෙන් ඇවිත් තියෙනවා. මේක මට මතකෙට රුපියල් 5000ක් වගේ උනේ. අපිට ඔක්කොම ගාන ගියේ. මේකේ බලු මොනවද තියෙන්නේ කියලා. මේකේ මෙන්න මේ විදියට තියෙනවා. දිගට එවල තියෙනවා එකක්. මේ අකුරු බැලුමට ජපාන් අකුරු බව පේනවා. හරිද? රයිට්. ඊට පස්සේ වෙන වෙන ඩීටේල් තියෙනවා. අපිට එච්චර ලොකු වැදගත්කමක් නැහැ. මම මේක දැකපු දේවල් කියන්නම්කෝ. මේකේ වෙනම ඒගොල්ලෝ බලන්න එවල තියෙන වෙනම ස්පෙයා ටියුබ් කියලා කොටසක් එවල තියෙනවා. මේ මෙතනට සෙට් කරන ස්පෙයා ටියුබ් එක. ඒ කියන්නේ මේ කාලයක් ගියට පස්සේ ඩැමේජ් වෙනකොට අපිට මේකෙන් දාගෙන ඉවරලා පාවිච්චි කරන්න පුළුවන් කියන එක. ඊට පස්සේ මේක වෙනම ගන්න තියෙනවද කියන ප්‍රශ්නයක් තියෙනවා. මං හිතන්නේ ඇත්ති නැත්තම් එවන්නේ නෑනේ. ඒක එකක්. ඊට පස්සේ මම තව මේ කිසි ස්පෙෂල් එකක් දැක්කේ. මෙතන ගහලා තියෙන ස්ටේප්ලර් එකක් හරියටම ගානට කෙලින් ගහලා තියෙනවා මේ කොටසට. මං දන්නේ නැහැ ඒක ඉතින් ලොකු දෙයක් තියෙනවද කියලා. නමුත් මම ඒක දකින්න හොඳ නීට් එකක් තියෙනවා. ඒකින් තමයි මම ඒක එහෙම අල්ලගත්තේ. හරි වැඩි ඕනේ අපි පොඩි ටෙස්ටිං එකක් කරලා බලමු. මට වැඩි වෙලාවක් ගන්න ඕනේ නැහැ. මෙතනත් ඒ විදිහටම සෙලොට් ස්ටීල් එකක් මේ ස්ටේප්ලර් සීල් එකක් තියෙනවා. අපි එක මෙතෙන්දි ගලව ගමු. ඉස්සෙල්ලාම ගලවගෙන ඉවරලා මම try එකක් දෙන්නේ. පළවෙනි වතාවටම මේක අපි ප්ලග් කරලා මේ බලමුකෝ කොහොමද වැඩේ කියලා. ක්වොලිටිද නැද්ද බලන්න. මම ගාව අද ඒකටම ලෑස්ති කරගෙනම හිටපු එකකුත් තියෙනවා. වෙලාවට මේක මම අතට ලැබෙන වෙලාව වෙනකොට මම ඒක ලෑස්ති කරමින් හිටියට ඒ කියන්නේ මට ඒ වෙලාවෙම කරගන්න පුළුවන් වෙන එක ලොකු දෙයක්. අත මම ඒක තාම ඇල්ලුවේ නැහැ. ගලවන්න තියෙන ටිකක් ලොකු ගලවන්න තියෙන එකක් තියෙනවා. ඉතින් වෙලාවට ඒකටත් එක්කම මට මේකින් පාවිච්චි කරලා වැඩ බලා ගන්න පුළුවන්. ඒක අහන්දම ටිකක් ලොකු ටයිප් එකේ ඩබල් සයිඩ් වලින් පාස්කෝ IC එකක් තියෙනවා ගලවන්න. අපි try එකක් දෙමු. හරි මම මේ විදිහට අයින් කරගත්තා. හරි බැලුමට බොහොම ලස්සන නිකන් හොඳ සැහැල්ලුයි පුංචි බ්‍රෑන්ඩ් එක නම් සුපිරි වගේ තමයි. සීල් නම් බැලුවොත් එහෙම මම ફોකස් ලොක් කරන්නම්. හරි සීල් නම් බැලුවොත් එහෙම ආර නීට් එකට තියෙනවා. රයිට් ඕකේ
මේ කොටස ගත්තොත් මේ ඔක්කොම මෙටල්. මේ ෆුල් මෙටල්. හැම එකක්මයි මෙටල්. බටන් එකේ ඉඳගෙන ඔක්කොම වගේ මෙටල්. මාර සක්ෂන් පව එකක් ඇති කියලා දෙන මාර ස්ට්‍රෙස් එකක් තියෙනවා. alright. සවුන්ඩ් එක නම් මාර පර්ෆෙක්ට්. අනිත් ඩියුටි ඒක තමයි තියෙන කේස් එක. අවුලක් නැහැ. මෙව දාගත්තොත් නෑ ඇත්තට මෙහෙම අරන් යන්න පුළුවන්. අල්ලෙන් අරන් යන්න පුළුවන්. එච්චරට මේක ගොඩක් පොඩි. හරි. මේක ප්‍රෙස් කරන්න තියෙන එක නම් පොඩ්ඩක් විතර ඇඟිල්ලට අහු වෙනවා. මදිද මන් දන්නේ නැහැ. එහෙම එකකුත් තියෙනවා. හරි. බලමු කොහොමද සක්ෂන් පව එක ඕකේ. ගොඩක්ම දැනෙන්නෙත් නෑ. අපි සෝල්ඩර් පාරක් කරලා බලමු කොහොමද තත්ත්වය කියන එක. රයිට් මේ විදිහට මට ආපු VFD එකක් තියෙනවා රිපෙයාර් එකට ආපු. අපි මේකේ මෙන්න මේ IC ගලවන්න කියලා තමයි හදන්නේ. මේක උලන් පෙන්නදී ඩබල් සයිඩ්ම සෝල්ඩර් කරලා තියෙන්නේ. ඉතින් ඒ හින්දා ආයි තියෙන හොඳ දැන් කරදරයක් ගලවන්න. අපි බලමු මේකේ සක්ෂන් පව එක කොහොම වෙයිද කියලා. මම මගේ ක්වික් බවුත් එක ලෑස්ති කරන් තියෙනවා. මම ඉතින්ලාම කිසිම සෝල්ඩරින් අපි මුකුත් දාන කෙමිකල්ස් මේ ඊයන් උණු කරන්න ඒව මුකුත් පාවිච්චි කරන්නේ නැතුව මම ඉස්සෙල්ලා මේකේ PO තියෙන විදියට සක්ෂන් පව එක ටෙස්ට් කරලා බලමු. රයිට් හරි මම තෝරගන්නම් මෙන්න මෙතන තියෙන එක බලමු මේකෙන් zoom කරලා ඉවරලා ඔයගලන්ට පේන්නේ දන්නේ හරි රයිට් මම මේක ප්‍රෙස් කරලා right කැමරා එකේ කොටසුත් එක්ක ටිකක් අමාරුයි right මම මේක මෙහෙම කරන්න කැමරා එක අපි පොඩ්ඩක් අයින් කරමු මේ පැත්තට right හරි ඒකත් එක්කත් අමාරුයි හරි දැන් නම් shape වෙයි කියලා හිතෙනවා බලමු මේක ගොඩක් පුංචි ඇත්තටම එකම කේස් එක තමයි බලමු try එකක් දීලා first try එක අම්මට සිරි අදිනවා හොඳට අදිනවා ඒක නම් කියලා වැඩක් නැහැ සක්ෂන් පව එක නම් සුපිරි සෑහෙන සක්ෂන් පව එකක් තියෙනවා ඇතුළටම ඇදලා ගන්න පුළුවන් වගේ. එහෙම ප්‍රශ්නයක් නෑ. කැමරා එකත් එක්ක අමාරුයි. මේක පෙන්නන්න මම බලන්න තව පොඩ්ඩකින් මම බලන්න වෙන ක්‍රමයක් තියෙනවා කියලා. මම හිතන්නේ කලින්ට වඩා දැන් නම් පොඩ්ඩක් හොඳයි වගේ. ඔක්කොම හරි එකම කේස් එක තියෙන්නේ මේක හරි මුංචි. ඔය අතට හරි අමාරුයි. කමන්නේ මේක අපි පුරුදු වෙන්නත් එක්ක බලමු මේක. හැබැයි ඇත්තට මේකේ මාර විදිහට හිත මෙතන එක තැනකට ගේන්න පුළුවන්කම තියෙනවා. මොකද මේක පුංචිනේ. ඒතර මම ලොකු අවධානයක් දාන්න ඕනේ අම්මන් සක්කර එක තියන්න ඕනේ මෙන්න මේ ඇන්ගල් එකට. මේ වගේ බර මේකේ තියෙන්නේ. මෙතනින් ඇද්දොත් මෙච්චර හොඳට අදින්න පුළුවන්. ඒ වගේ එකක් තියෙනවා ඉතින්. හරි දැන් ඔයගලන්ට පේනවා මේ සෝල්ඩරින් එකේ මම ඊළඟට මෙතන තියෙන එක රත් කරලා අයින් කරලා බලමු. අදිනවා. ඒක නම් කිසිම කරදරයක් නැහැ one shot ඇත්තටම එහා පැත්තේ තියෙන එක පවය දිලා ආවා. ඔයගලන්ට පේනවත් දන්නේ නැහැ. අපි ඉන්න බලන්න අපි zoom කරලා බලමු. මම එකපාරින් ඇද්දේ හරිද? බලන්න මෙන්න මෙතන සක්ෂන් එකේ සිදුරු සාමාන්‍යයෙන් ඒක හෙලවෙන්නම ඇදුනා. ඊට පස්සේ මේ පැත්තෙන් ගත්තොත් එහෙම ඔයගලන්ට පේන ඇති මේ මම ඇදපු එකේ එහා පැත්තේ මෙහා පැත්තේ සිදුර පේන්න පටන් ගන්නවා. මම චුට්ටක් කැමරා එක මේ ඔයගලන්ට ફોකස් වෙන්නේ නැතුව තියලා මම ඊළඟට එහා තියෙන එක චුට්ටක් ඕන කමින් අදිනවා කියන්නේ මේක ප්‍රෙස් කරාම ඔටෝමැටිකලි ඇතුලේ තිබ්බ ඊජන් කුරු ටික එළියට ආවා හරි අපි තව එකක් තියෙනවා මේ පැත්තේ බලමු මේක කොහොමද කියලා මම කිසිම කෙමිකල් එකක් මුකුත් පාවිච්චි කරේ නෑ දැන්ට මෙහෙම දීත් තමයි මම ඇල්ලුවේ right ඊට පස්සේ මෙන්න මේ වගේ එනවා බලමු ඇතුළේ එළියට ගත්ත ඊයන් ටික රයිට් මෙන්න මේ විදිහට එළියට ගත්ත ඊයන් ටික එනවා එළියට
මෙතන මාර සක්ෂන් පවර් එකක් තියෙනවා. වන් ෂොට් අපිට අදින්න පුළුවන්කම තියෙනවා ඒකත් එක්ක බැලුවාම. ඔව්. තව අපි මොකක් හරි ගලවමු. මම මෙතන තියෙන 3 ගලවමු දැන්. කොහොමත් මේක ගලවන්න අවශ්‍ය කරන එකක් ඉඳා ෆෝකස් ඔයගලන්ට පේන්නේ නැහැ නේ. right. ෆෝකස් මම ෆෝකස් ලොක් කළොත් එහෙම right. දැන් ෆෝකස් ලොක් කරලා තියෙන්නේ. මේක ඇලිලා හිටිනවද නැත්තම් නෑ එහෙමත් නෙමෙයි. අදිනවා හොඳටම අදිනවා කිසිම ප්‍රශ්නයක් නෑ. ඒක නම් ආයි කිසිම ප්‍රශ්නයක් නෑ හොඳටම අදිනවා. එහා පැත්තේ තියෙන එක ගත්තොත් මේක ඊයන් ටික අයින් කරන්න ඕනේ. මේකේ තියෙන එකම ටෙක්නික් එක මම දකින්නේ මට තේරෙන විදිහට මගේ අත්දැකීමත් එක්ක මේ අපිට මේ විදිහට මේ ඊයන් කොටස්යෙන් මගේ ලස්සනට ගන්න පුළුවන් අතට. හරි ඒක කවන්නේ කියමුකෝ. ඒ ඊයන් ටික මැනේජ් වෙනවා. මේකේ මෙන්න මේ තියෙන රබර් ටිප් රබර් මේ තියෙන ඒගොල්ලෝ මොකක්ද ඒකට කියන්නේ ටියුබ් එක නේද? ඕ ස්පෙයා ටියුබ් එකක් මේක. මෙන්න මේ ටියුබ් ස්පෙයා කියන්නේ ඒක කොටස. මේ ටියුබ් එක මේක මෙහෙම නිකන් නැමෙන සුළුයි. හොඳද? එතකොට මේකේ තියෙන මේ මෙන්න මේකෙන් අපි ප්‍රෙස් කරනකොට නිකන් අර ඇද්දින එකකින් වටේ හුලම් ප්‍රමාණයක් එන්නේ බෝඩ් එක පිටින්ම ආවරණය කරලා මේ සක්ෂන් පවර් එක අරන් දෙන්න try කරනවා මේකෙන්. ඒ කියන්නේ ඒක නිකන් වටේට ආවරණයක් වගේ එනවා ඊයන් ටික එළියට පයින් නැතුව පිට දේවල් අදින්න නැතුව ඊයන් ටික පමණක්ම ඇතුලේ තියෙන ටිකත් එක්ක සක් කරලා ගන්න මේකේ ඒ වගේ මෙකැනිසම් එකක් දෙනවා. really branded මේක තව ටිකක් දික් වුණා නම් හොඳයි දෝ කියලා මට හිතුණා. බර නම් සාමාන්‍යයෙන් ග්‍රෑම් 200ක් නෑ. ඕ ග්‍රෑම් 200ක් විතර ඇති හැබැයි බර නම් බ්‍රෑන්ඩඩ් තමයි ඉතින්. මෙටල් තියෙන්නේ කාලෙක තියාගන්න පුළුවන් කියලා මට හිතෙන්නේ. ඉන්ජිනියර් බ්‍රෑන්ඩ් එක made in Japan. ඉතින් රෙකමන්ඩ් කරන ඕන කෙනෙකුට අරගෙන try එකක් දෙන්න කියලා. හරි හදිසි වීඩියෝ එකක් ගෙනාව ඉක්මනටම මම නම් රෙකමන්ඩ් කරනවා. කිසිම ප්‍රශ්නයක් නැතුව මේ එහා පැත්තේ ඔයගලන්ට පේන නැති මෙතන උනත් මේ මෙහා මෙහා පේනද ඔයගලන්ට සිදුරු ටික අර දැක්කද ටැග් ගාලා සක්ෂන් පවර් එකෙන් එහා පැත්තෙන් පැත්තේ මේ බාන කොච්චර ලේසිද කියලා යටින් බැලුවට පස්සේ නේ සක්ෂන් පවර් එක කොච්චරම් පවර්ෆුල්ද කියලා මේ වගේ එකක් ගලවන්න කොයිතරම් පුංචි වෙලාවක් දැන් එහෙම බැලුවාම ඒක ඉතින් මාර වටිනවා. right thank you